Welcome back to the YouTube channel. ඔන්න අද වීඩියෝ එකක් අපි කතා කරන්න යන්නේ කොහොමද ඔයාගේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරලා Zoom meeting එකක් හදාගන්නේ. එහෙනම් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ තාමත් ඔයා දීල්ට එක subscribe කරලා නැත්නම් දැන් මම වීඩියෝ එක යට තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම මම වීඩියෝ එකට කැමති like එකක් දාලා ඔයාගේ යාළුවන්ට share කරන්න අමතක කරන්න එපා. හරියට මුලින්ම ඔයාට ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකේ Zoom meeting එකක් schedule කරගන්න ඕන නම් ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඕනේ Zoom application එක. ඉතින් ඔයා Android phone එකක් නම් use කරන ඔයාට පුළුවන් Play Store එකට ගිහින් search කරන්න Zoom Cloud Meetings කියලා. ඔයා App Store ඔයා Apple phone එකක් නම් පාවිච්චි කරන ඔයාට පුළුවන් App Store එකට ගිහින් search කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාට Zoom Cloud Meetings කියලා මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා install කරලා නම් ඔයාට තියෙන්නේ open කියලා දෙන්න. ඔයා install කරලා නැත්නම් ඔයාට පුළුවන් install කෙනෙකුට click කරන්න. ඉතින් මම දැන් install කරලා හඳ open කෙනෙකුට click කරා. ඉතින් ඔයාට එතන කෙලින්ම තියෙන්නේ sign in කියලා දෙන්න. sign in කියලා දුන්නාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී ඔයාට පුළුවන් ඔයාගේ account එක choose කරලා දෙන්න. account එක choose කරාට පස්සේ launch Zoom කෙනෙකුට click කරන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ටික වෙලාවකට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඔයාගේ sign in process එක හරියටම ඔයාට කරගන්න පුළුවන් වුණා. ඉතින් දැන් ඔයා setup කරගෙන තියෙන්නේ දැන් අපි බලමු කොහොමද Zoom meeting එකක් schedule කරගන්නේ කියලා. හරි ඉතින් දැන් අපි බලමු කොහොමද ඔයා meeting එකක් schedule කරගන්නේ කියලා. meeting එකක් schedule කරගන්න නම් ඔයා මෙන්න මේ schedule කෙනෙකුට click කරගන්න ඕනේ. ක්ලික් කරාට පස්සේ ඔයාලට මේක මේ විදිහට මීටින් එක ෂෙඩියුල් කරන්න අවශ්‍ය එඩිටින් ටැබ් එක මෙන්න මේ විදිහට ඕපන් වෙනවා. ඉතින් මෙතනින් ඔයාලට අවශ්‍ය ඩේට් එක ඒ වගේම මේක ඔයාලට කීයනම් කීයක්ද අවශ්‍ය වෙන්නේ. ඉතින් ඒ දේවල් ඔයාලට මෙතනින් හදාගෙන ඔයාලට කැමති නේම් එකකුත් දෙන්න පුළුවන්. ඉතින් මේ ඔක්කොම ඔයා සෙට් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ done කියනකොට ක්ලික් කරන්න. done කියනකොට ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ වගේ මේක කාට හරි යවන්න පුළුවන් විදිහට ඔයගොල්ලෝ Gmail open වෙලා compose වෙන්න හදනවා. ඉතින් මෙතනදී මම මේක කාටවත් යවන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ meeting එකේ details කීයනම් කීයද topic එක meeting ID එක duration එක වගේම passcode එක මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් ඔයාලට කෙලින්ම start කියලා දෙන්න පුළුවන්. ඔයා දැන්ම start කරන්න නැත්නම් ඔයාලා පුළුවන් මෙහෙම back ගිහින් ඔයාට meeting එක start කරන්න ඕන වෙලාවට මෙන්න මෙතන තියෙන meeting tab එකට ගිහින් ඔයා දැන්ට හදලා තියෙන meetings ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝෙදි කතා කරේ කොහොමද ඔයාගෙම කියලා Zoom meeting එකක් schedule කරගන්නේ කියලා. මම හිතනවා ඉතින් අද ඔයා වීඩියෝ එකට කැමති වෙන්නේ නැති කියලා කමෙන්ට් එකක් like එකක් දාලා ඔයාගේ යාළුවන්ට share කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.